බයින්න එපා යකෝ, මේක මූ ආතල් වීඩියෝ එකක් කරලා තියෙන්නේ. සුපිරි බං කොල්ලෝ ටික සුපිරි ආතල් එකක්. මේ වරෙන් තුන් දෙනාම වරෙන් මං 1 vs 3 එකක් ගහනවා. හරිද? ඔන්න මචං අපි මුලින් ඉඳන් බලමු. ගේමින් සතු මේක අහපන් හරිද? අපිට මේ ගේම් එකේ ඉන්න එකෙක්වත් ලොකුත් නෑ හරිද? උඹ ජපන් ගියා කියලා අපිට ලොකුත් නෑ හරිද? අහපන් කියන එක. Free Fire එකේ ඉන්න මේක වැඩ්ඩෝ ඉන්න නම් හරිද? වැඩ්ඩෝ ඉන්නව නම් කියන්න උඹලාට කියන්න හරිද? පුළුවන් නම් වරෙන්. පුළුවන් නම් වරෙන් අපිට ගහපන් අල්ලා 3 vs 3 හරිද? 1 vs 1 නම් 1 vs 1. එනවා නම් වරෙන්. අපිට ජපන් ගියා කියලා උඹ කොහෙ ගියත් අපිට ලොකු නෑ. සදු වරෙන් පුළුවන් නම් ගහපන් ඇවිල්ලා 1 vs 1 සදු අයියේ. වටේ ඉන්න අරුන් ලොකු නෑ, රෂාන් ලොකු නෑ. අන්න රසායන ලොකුත් නෑ අපිට හරිද? සදු අයියේ ඇන් තරුවක් හරිද? ඔයාලට අපි කියන්නේ පුළුවන් නම් ඇවිල්ලා අපිට ගහලා පෙන්නන්න පුළුවන් නම් ඇවිල්ලා ගහලා පෙන්නන්න හරිද? ෆෝ එකක් එන්න. ෆෝ එකක් එන්න ගැම්මට ෆෝ නම් ෆෝ අපිට nothing easy ඔයාලා easy ඔයාලා පොට්ටු අපිට. ඔයි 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 ඔයි. මේකට රියැක්ට් කරන්නම් මුලින්ම ඔය මම මේකට රියැක්ට් කරන්නම් මචං. අම්බෝ ආතල් වැස්සක් ඔය. මරු ඈ කන්ටෙන්ට් එක මරු. ඒ කියන්නේ කොල්ලන්ට බයින්න එපා හරිද? ඌ ලස්සන කන්ටෙන්ට් එකක් කරලා තියෙන ආතල් කන්ටෙන්ට් එකක් අපිට බැනලවත් කුණු හarp කියලාවත් නෑනේ සුපිරි කොල්ලෝ තුන් දෙනෙක්. මේ අනේ සුපිරි කොල්ලෝ ටිකක් බං. අවංකෙන්ම සුපිරි කොල්ලෝ ටිකක් ආතල් බං. අර මේ මැද ඉන්න එකා තමයි මරු ඈ. හැලෝ. ඔන්න බලපන් ආයේ. ඔව් ඉතින් ප්ලේ වෙන්නෙත් නෑ යසයි. ගේමින් සදු මේක අහපන් හරිද? අපිට මේ ගේම් එකේ ඉන්න එකෙක් ගේමින් සදු මේක අහපන්ලු. මොකද්ද මේ අහන්න කියන්නේ? අපි බලමු බොයිස් මොකද්ද අහන්න කියන්නේ? අහන්න කියන්නේ කියලා කොල්ලා. එක්කත් ලොකුත් නෑ හරිද? අම්මට ගේම් එකේ ඉන්න එක එක්කත් ලොකු නෑ හරිද? උඹලත් ලොකු නෑ බොයිස් චැට් එකේ ඉන්න උඹලත් ලොකු නෑලු හරිද? ඇහුණානේ උඹලට පැහැදිලිනේ. ඔය ජපන් ගියා කියලා අපිට ලොකුත් නෑ. අම්මට සිරි ජපන් ගියා කියලාත් මචං ලොකු නෑලු හරිද? උඹලත් මචං ලංකාවේ ඉන්නවා කියලා ලොකු නෑලු හරිද මූට හරිද? අර අරුව බලපන් ඔය පැත්තෙන් මචං වානර වඳුරු මචං හරිද? මේ කොහොමද ඒ කරන් ඉන්නේ බං? මෙහෙමද? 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 ඌ මචං අර මරු මොස් අඩේ අරු සද්ද බද්ද නෑ බං. අර අර කෙරෝල් එක සද්ද බද්ද නෑ බං. අරු හරිද? මෙහෙම කරගෙන ඉන්නවා හරිද? ගැම්මට මචං වානර මූණක් දාගෙන හරිද? එල. හරිද? අහපන් කියන එක. ආ කියන එක අහපන් ඈ චැට් එකේ උන් කියන එක අහපන් හරිද? ගැම්මට. Free Fire එකේ ඉන්න මේක වැඩ්ඩෝ ඉන්න නම් හරිද? වැඩ්ඩෝ Free Fire එකේ වැඩ්ඩෝ ඉන්නවද? Free Fire එකේ වැඩ්ඩෝ ඉන්නවද? කමෙන්ට් එකක් දාපන් වැඩ්ඩෝ ඉන්නවද? නෑ නේද? අපි නම් වැඩ්ඩෝ නෙමෙයි හරිද? Free Fire එකේ වැඩ්ඩෝ ඉන්නවද? කමෙන්ට් එකක් දාපන් ඉක්මනට කමෙන්ට් එකක් දාපන් බොයිස්. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාමු. ඉක්මනට ලයික් එකක් දාමු කොල්ලෝ ටික. කට්ටිය බලාගෙන ඉන්න සෙට් එක ලයික් කරලා ඉමු මුලින්ම මචං උඩින්. අපේ මචං අලුතෙන් අපේ ව්ලොග් ටික බලන්න ඕන නම් අපි පොඩි ඇචීව්මන්ට් එකක් කම්ප්ලීට් කරලා තියෙනවා. ඇචීව්මන්ට් එකක් කරලා තියෙනවා. ඉතින් ඒකේ ව්ලොග් එක බලන්නත් ඕන නම් පින් කරලා තියෙන YouTube channel එක සබ් කරන්න බොයිස්. ඉන්නව නම් කියන්න උඹලාට කියන්න හරිද? උඹලාට කියන්නේ හරිද? අර අරුව බලපන්කෝ මචං. අනේ අරුව බං සිරියාවන්ත පින්වන්ත මූණක් දාගෙන අර කෙරෝල් එක සද්ද බද්ද නෑ බං ආතල් ඈ. අඩේ සුපිරි ඈ කන්ටෙන්ට් එක මරු ඇත්තටම ආදරේ. පුළුවන් නම් වරෙන්. පුළුවන් නම් පුළුවන් නම් වරෙන් කනවා හරිද? පුළුවන් නම් වරෙන් හරිද? වරෙන් අපිට ගහපන් අල්ලා 3 vs 3 හරිද? 1 ගහපන්ලු අරු මෙහෙම කරලත් පෙන්නනවා අරු මැද්දේ හරිද? අනේ අරු අහිංසකයා බං. සද්ද බද්ද නෑ පේනවනේ හරිද? 1 vs 1 නම් 1 vs 1. 1 vs 1 නම් 1 vs 1 හරිද? ඊසිලු හරිද? එනවා නම් වරෙන්. එනවා නම් වරෙන් එනවා නම් වරෙන් බොයිස් හරිද? ඕන එකෙක් ඉන්නවා නම් වරෙන් හරිද? වීඩියෝ එක බලාගෙන ඉන්න වෙන්න පුළුවන්. අවුලක් නෑ. අපිට ජපන් ගියා කියලා උඹ කොහෙ ගියත් අපිට ලොකු නෑ. උඹ ජපන් ගියා නෙමෙයි උඹ කොහෙ ගියා කියලාත් උඹලව ලොකු නෑ හරිද? සදු වරෙන් පුළුවන් නම් ගහපන් ඇවිල්ලා 1 vs 1 සදු සඳු පුළුවන් නම් වරෙන් ඇවිල්ලා ගහපන් 1 vs 1 ලු හරිද? අයියේ. වටේ ඉන්න අරුන් ලොකු නෑ රෂාන්. වටේ ඉන්න අරුත් ලොකු නෑ රසාන් උඹ ඉන්නවද අඹුඩයා හැලෝ? අඩේ මැද එකා මරුවා මැද එකා ආතල් ඈ. ඌ ආතල් ඌ සුපිරි ඩයල් එක හරිද? ලොකු නෑ. රසාන් ලොකුත් නෑ හරිද? රසාන් සියුසා හැලෝ. අන්න රසාල ලොකුත් නෑ අපිට හරිද? රසාන්ල ලොකුත් නෑ හරිද? උඹලට තේරෙනවනේ පැහැදිලිනේ. සදු අයියේ ඇන් තරුවක් හරිද? අඩේ මරු ඈ උන්ගේ කන්ටෙන්ට් එක මරු මචං සුපිරි. ඔයාලට අපි කියන්නේ පුළුවන් නම් ඇවිල්ලා අපිට ගහලා පෙන්නන්න පුළුවන් නම් ඇවිල්ලා ගහලා පෙන්නන්න. ෆෝ ෆෝ එකක් එන්න ගැම්මට ෆෝ ෆෝ නම් ෆෝ ෆෝ අපිට nothing easy ඔයාලා. ඉතින් උඹලා තුන් දෙනා ඉන්නේ කොහොමද ෆෝ ෆෝ වෙන්නේ? ඒක හරි ප්‍රශ්නයක් නේ බං. හරිද එල? ඊසි ඔයාලා බොට්ටු අපිට. ඊසි බං බොට්ටුලු හරිද? ඊසි බොට්ටුලු හරිද? අඩේ උන්ගේ කන්ටෙන්ට් එක මරු ඈ. ඇත්තටම ආතල්. උඹලා මොකද්ද හිතන්නේ ඒ ගැන? බොයිස් චැට් එකේ සෙට් එක මොකද්ද හිතන්නේ ඒ ගැන? කන්ටෙන්ට් එක ගැන හැලෝ. උඹලා මොකද්ද හිතන්නේ බොයිස්? කොහොමද බං? එළකිරි. බොයිස් ඔයාලා මොකද හිතන්නේ මචං කොල්ලනේ? ඔයාලා මොකද හිතන්නේ? ඔයාලා මොකද හිතන්නේ? කන්ග්‍රැට්ස් සුද්දා කියලා දානවා ආදරේ. අඩේ කන්ටෙන්ට් එක මරු ඈ. ඇත්තටම කන්ටෙන්ට් එක ආතල්. බලමු මම ඇකවුන්ට් එක කවුරුත් නැතුව ඇති කියලා හිතනවා. අද බං කස්ටම් ටිකක් ගහන්න කියලා බං හිතුවේ ඔයාලට කස්ටම් ටිකක් දෙන්න. හරි. කිරි. රීජන් තත්ත්වේ. රීජන් ඉතින් අපිව පෙන්නන්නේ නෑනේ බං. අපිව පෙන්නන්නේ නෑ. හරි එළකිරි මේ මොකද්ද බං මේ MP40 එකක් දාලා තින්නේ හැලෝ මේ මොකද්ද මේ? අඩේ ලෙවල් 82කට යන්නත් බං තව භාගයකටත් අඩුයි බං. එළකිරි බොයිස් බලාගෙන ඉන්න කොල්ල කැල්ල සෙට් එකම ෂෙයා පාරක් දාමු. ඒ සියුසා මම බං මේ කස්ටම් මේ බලාගෙන ඉන්න සෙට් එක ලයික් පාරක් දාමු. සියුසා ලයිව් එක බලා ඉන්නේ සියුසා මං අද කස්ටම් ටිකක් ගහන්න කියලා බැලුවේ උඹලා BR ගහලා වරේ. සියුස් මට අපේ අනිත් උන්ව සෙට් උනේත් නෑ පව් බං. මේ කොල්ලෝ ටිකත් බලන් ඉන්න උන් එක්ක සෙට් වෙනකන්. මැච් කීපයක් මං ප්ලේ කරලා එන්න උඹලා ගහලා වරෙන් මල්ලියෝ. MP40.